අපේ තාත්තගේ ආදරණීය බිරිඳරණෝ මම කියලා කියන්නේ මෙලෝම රහක් නැති කියන කිසිම දෙයක් කන්නකටවත් ගන්න නැති ඒකට කට විතරක් නම් හොඳට තියෙන අති පඬිත වැඩක් දුන්නොත් අනාගෙන නාගන්න කිසිම වැඩක් කිසිම වෙලාවක කිසිම විදියකට හරියකට කරගන්න බැරි හොඳක් කරොත් ඇගේ දරුවා වෙන වැරද්දක් කරොත් තාත්තාගේ දරුවා වෙන කවදා හරි බැඳලා යන ගෙදරින් හොඳට ගුටි කන බඳින එක කවදා හරි කට නිසා දාලා යන සල්ලි කිසිම ඉතුරුවක් නැතුව හොඳට කන නිදින එකයි කන එකයි විතරක් හරිම විදිහට හරි වෙලාවට හරියට කරන්න පුළුවන් මොලේ කලඳක්වත් නැති රටටත් වැඩක් නැති ගෙදරටත් වැඩක් නැති විටක හදා ගන්න ගත්තු ඇටි කුකුල් මී එල හරකෙක් හැබැයි පොඩි ඇත්තකුත් තියෙනවා නේද අක්කි මේ අහන්න මල්ලි බබා දෙස බලන්න නෙමෙයි දෙන්න ඕනි නෑ දෙන්නේ නෑ ගුටි දෙන්නේ දිගටම බලන්න මලිලා මවල තියෙන අක්කලට තමයි හැම සෙට් එකකම ඉන්නවා අම්මලා තාත්තලා එපා කියද්දි අක්කලා අයියලා එපා කියද්දි යාළුවෝ එපා බං ඕක හරියන්නේ නැහැ උඹට අපි වෙන එකක් බලමු කියලා ලෝකෙම එපා කියද්දි නෑ බං මට ඕනේ කියලා අර සත්‍ය ප්‍රේම බුංග රාජ්‍ය වෙන්න ගිහිල්ලා ඉල්ලගෙන ලෙස්සටම කාපු එකේ ඕකව දකින්න හැම වෙලාවෙකම අහන්න ඕනේ කෝ සත්‍ය ප්‍රේමය ජය ගත්තද මගේ හොඳම යාළුවෝ 1000ක් විතර අතරින් මාව හොඳම යාළුවා විදියට තෝරගන්නත් මම ඌව හොඳම යාළුවා විදියට තෝරගන්නත් එක විශේෂ හේතුවක් තියෙනවා. ඒ තමයි උටත් මොලේ නෑ මටත් මොලේ නෑ. අපි හරි මෝඩයි. අපි දෙන්න අතර තියෙන්නේ ආත්ම ගානක් පතාගෙන ඉන්න මෝඩ හතේ සාංශාරික බැඳීමක්. මට මගේ පාඩුවේ ඉන්න දෙන්න. මට ඔය දෙන්නගෙන් කවුරුත් එපා. මං නම් ආයි කවමදාකවත් ආදරය කරන්නේ මට ආදරේ එපා වුණා. අහලා තියෙනවද කලින්? හොඳ බූට් එකක් කාලා තියෙනවා එනවා. නංගිලා මේ ටික ගන්න කපු කන්නම් එපා ඔන්න තනිකඩ මට මෙගෙම ඉන්න ආසයි මං කල් ගෙවන්නේ ආවට බොරු සෙනෙගේ පපා වද දෙන කලු කෙල්ලොන් එපා ආවට බොරු සෙනෙගේ පපා වද දෙන කලු කෙල්ලොන් එපා